අන්තර්ජාලයෙන් මුදල් උපයන සියලු දෙනාම පිළිගන්නවා Money Planet YouTube channel එකට. ඉතින් යාළුවනේ අද දවසේදී අපි කතා කරමු කොහොමද FaucetPay account එකක් හදාගන්නේ නිවැරදිව කියන එක. right. ඉතින් මම යනවා Google එකට. ඉතින් Google එකේ search bar එකේ මම type කරනවා FaucetPay කියලා. ඊළඟට මෙතන search button එකෙන් මම මේ website එක search කරගන්නවා. හරි. ඔයගොල්ලන්ට දැන් පේන දේ result එකක් විදිහට මෙතන FaucetPay home කියලා වෙබ්සයිට් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන එක සැරයක් ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ FaucetPay වෙබ්සයිට් එක ඇතුළට ආපුවාම. right. ඊළඟට අපිට පුළුවන් මේ පල්ලෙහා තියෙනවා sign up කියලා බටන් එකක්. මෙන්න මෙතන. ඔයගොල්ලන්ට පේනවා ඇති නිල් පාටට තියෙනවා. මෙන්න මෙතන එක සැරයක් අපි ක්ලික් කරගමු. හරියලුනේ ඉතින් අපිට මෙන්න මෙතනදී රෙජිස්ටර් වෙන තැන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට කැමති යූසර් නේම් එකක් මෙතන යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති යූසර් නේම් එකක් මෙතන ටයිප් කරගන්න. ඊළඟට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් දෙවෙනියට තියෙනවා ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දෙන්න ඕන. ඉතින් වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දෙන්න ඕගොල්ලෝ ඉදිරියදා පාවිච්චි කරන එකම නෙමේ මේ earn money කියන කැටගරි ඇතුලේ වැඩ කරනවා නම් වෙනම ඊමේල් එකක් තියාගන්න. ඉතින් ඒ ඊමේල් එක මෙතනට ලබා දෙන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහානොත් repeat කියලා දැනක් තියෙනවා. එතනටත් ඒ ඊමේල් එකම ලබා දෙන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් password එකක් create කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී ටිකක් strong password එකක් use කරනවා නම් ගොඩක් හොඳයි කියලා හිතෙනවා මට. ඉතින් ඔයාලට symbols, numbers, capital symbol වගේ දේවල් දාලා ඔයාලට strong password එකක් මෙතනදී create කර ගන්න පුළුවන්. ඉතින් මේ password එක මෙතන පල්ලෙහාට දෙන්න කියලා තියෙනවා. ඉතින් repeat මම මෙතනටත් මේ password එක type කරගන්නවා. හරි. මේක type කරගෙන ඉවරලා ඔයාලට පේනවා ඇති I accept terms and condition and privacy policy කියන තැනට ටික් එකක් දාන්න ඕන ඔයගොල්ලෝ මෙන්න මේ විදියට. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් I am human කියලා තැනක් තියෙනවා. මෙන්න මෙතනට ටික් එකක් දාගන්න. ඉතින් මේක ටික් එක දාලා ඉවරලා ඔයා sign up කියන තැන ක්ලික් කරපුවම සමහර විට ඔයාට මෙන්න මේ වගේ capture කරන්න ෆොටෝස් කීපයක් වෙයි. ඉතින් එතනදී ඔයාලා බලන්න ඔයාට එන්නේ මොකද්ද capture කරන්න කියලා. මෙතනදී මට නම් ඇවිල්ලා තියෙන්නේ motor bus කියන පින්තූර ටික select කරන්න තමයි මෙතනදී මට තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන next button එක click කරන්න පුළුවන්. හරි. මෙතනින් next දුන්නාට පස්සේ ඕගොල්ලොන්ව කෙලින්ම FaucetPay account එකට අරන් යනවා. එතනදී ඔයාට display කරනවා account create successful කියලා. ඊළඟට ඔයා කෙලින්ම එන්න ඕන ඔයාගේ FaucetPay account එක හදපු email එකට. ඉතින් ඔයාලා email එක check කරපුවාම inbox එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට FaucetPay account එකෙන් එහෙම නැත්නම් website එකෙන් අපිට ඒවල තියෙනවා email එකක්. ඒගොල්ලොන්ට අපේ email එක confirm කරගන්න ඕන නිසා email එකක් කියලා තියෙනවා. එතන click කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තැනකට අරන් එනවාට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාගේ අර කලින් දුන්න user name එක සහ password එක මෙතනදී ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. හරි. ඉතින් මම password එකත් fill කරගත්තට පස්සේ මේ I am human කියන තැන එක සැරයක් click කරන්න. මේ click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ අර පිසලා capture කරා වගේ photos කීපයක් එයි. ඉතින් මෙතනදී මට අවිලා තියෙන්නේ train. ඒ කියන්නේ coach වගේ එකක් අවිලා තියෙන්නේ. මෙතනදී select කරලා දෙන්න ඕන. දීලා ඉවරලා මෙතන verify කියන තැන දෙන්න පුළුවන්. සමහරලාට කීපවතාවක් ඉල්ලයි. ඉතින් ඒ ටික ඔයාලට හරියට තෝරලා දෙන්න තමයි තියෙන්නේ. ඒ දීලා ඉවරලා මේ පල්ලෙහින් තියෙන කොළ පාට බටන් එක ඔයගොල්ලොන්ට ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ වැඩේ හරි. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතනදී මම sign in කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි යාළුවනේ ඉතින් මම sign in කියන තැන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලොන්ව මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. ඉතින් නැවතත් ඒගොල්ලෝ අපේ ඊමේල් එකට කෝඩ් එකක් යවලා තියෙන බව පෙන්නනවා මෙතනදී. ඉතින් ආපස්සට අපේ ඊමේල් එකට එන්න වෙනවා. ඊමේල් එකට ඇවිල්ලා රිෆ්‍රෙෂ් පාරක් දෙන්න ඇවිල්ලා තිබ්බේ නැත්තම් ඉතින් මගේ නම් මේ විදිහට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මේක කොපි කරගන්නවා. මෙන්න මේ විදිහට මම කොපියක් ගන්නවා මේ කෝඩ් එකේ. ඊළඟට මම නැවතත් යනවා FaucetPay account එකට. හරි. මෙන්න මෙතනට මම කෝඩ් එක දෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ login කියන තැන click කරගන්න. ඔන්න right. අපේ FaucetPay account එක create වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපේ FaucetPay account එක create වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙතනදී currencies කීපයක්ම බලා ගන්න පුළුවන් වෙනවා. Bitcoin, Ethereum,
ඩොග් කොයින් ට්‍රෝන් වගේ මේ වගේ ක්‍රිප්ටෝ කරන්සිස් කීපයක්ම මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලෝ වැඩ කරන වෙබ්සයිට් වල ඕගොල්ලෝ කොයින්ස් උපයනවා නම් ඉතින් ඕගොල්ලන්ට පහසුවෙන්ම මේ වෙබ්සයිට් එකට ගෙන්න ගන්න පුළුවන් wallet එකක් හැටියට මේ FaucetPay account එක ඕගොල්ලන්ට use කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඇත්තටම ගොඩක්ම ලේසි මේකට coins ටික අපිට withdraw කරගන්න. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද ඕගොල්ලන්ට මේ FaucetPay account එකට කොහොමද ඔයාලා උපයන coins වර්ග මේ FaucetPay account එකට ගෙන්න ගන්න කියලා. හරියලුනේ ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් deposit කියලා බටන් එකක් මේ වෙබ්සයිට් එකේ උඩ මෙන්න මෙතන ක්ලික් කරගන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් එක එක wallet වලට අදාළ වෙන wallet address එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ එතනින් copy කරගෙන ගිහිල්ලා ඔයා වැඩ කරන site එකට ගිහිල්ලා ඔයාලට withdrawal එකක් ගන්න තියෙනවා නම් මෙන්න මේ address එක එතන withdrawal address එක විදිහට දීලා FaucetPay account එකට මේ coins ටික ගෙන්න ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඇත්තටම FaucetPay account එකක් create කරන්නේ. ඒ වගේම FaucetPay account එකකට අපි හොයන coins withdraw කරගන්නේ. ඉතින් ගොඩක් lazy කියලා ඔයගොල්ලන්ට දැන් තේරෙනවා ඇති. හරිම lazyයෙන් ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ගෙනාපු වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙම වුණා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, like කරන්න, නොදන්න කෙනෙකුට බලන්න share කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකල් ඕගොල්ලන්ට සුබ දවසක්.